හරි අදත් ඔයාව සාදරයෙන් පිළිගන්නවා බිස්නස් පොඩ්ඩා YouTube channel එකට. ඉතින් මම දැන් thumbnail එකේ දාලා තිබ්බා වගේ අද කියලා දෙන්න යන්නේ කොහොමද තමන්ගෙම කියලා පොඩි කම්පැනි එකක් පටන් ගන්න කියලා. ඉතින් පොඩි කම්පැනි එකක් තමන්ගෙම කියලා පටන් ගන්න නම් තමන්ටම කියලා පොඩි බිස්නස් එකක් තියෙන්න ඕන. දැන් අපි ගමුකෝ තමන් බයිට් නිෂ්පාදනය නැත්නම් හැඳුම් කුරු නිෂ්පාදනය කර කර ඉන්නව නම් ඉස්සරලාම මේක රෙජිස්ටර් කරගන්න ඕන. මම රෙජිස්ටර් කරන්නේ කොහොමද කියලා කලින් වීඩියෝ එකේ දාලා තියෙනවා. ඒක බැලුවේ නැත්නම් ඒ වීඩියෝ එක ගිහිල්ලා ලියාපදිංචි කරගන්න ඔයාගේ බිස්නස් එක නැත්නම් කම්පැනි එකක් කරගන්න බෑ ඔයාට. ලියාපදිංචි කරගත්තට පස්සේ නමක් එක්ක ඔයා සුසු ස්ථානයක් තෝරගන්න ඕන. ඉඩමක් අරගෙන හෝ තියෙන ඉඩමක හෝ සුසු ස්ථානයක් තෝරගෙන එක පේඩියට කාමර 3ක් විතර. කාමර 3ක් විතර සකසගෙන ඔයාට පඩි දෙන්න පුළුවන් මට්ටමකට සේවකයෝ ගන්න ඕන. ඒ මට්ටමට සේවකයෝ අරගෙන ඔයාගේ බිස්නස් එක හැටියට තමයි ඔයා සේවකයෝ ගන්න ඕන. සේවකයෝ අරගෙන ඔයාට තමගේ බිස්නස් එක නිදහසේ කම්පැනියක් විදිහට කරගෙන යන්න පුළුවන්. ඉතින් මම කියන්නේ එක සැරේට කම්පැනියක් ගන්න කියලා. කාමර 3ක් විතර හදාගෙන ඒකේ එන ආදායමෙන් තව කාමර 2ක් හදාගෙන එහෙම පොඩ තමයි මේ බිස්නස් එක කරද්දි කම්පැනියක් විදිහට යන්න ඕනේ. ඉතින් ලොකු දෙයක් නෑ තමන්ගෙම කියලා කම්පැනියක් ගහන්න කියලා. තමන්ගෙම තියෙන බිස්නස් එක පොඩ්ඩක් වැඩි දියුණු කරන් තියෙන්නේ. ඒ කියන්නේ බිස්නස් එක රෙජිස්ට්‍රේෂන් කරගෙන තමන් දැන් හඳුන් කුරු කියමුකෝ තමන් බෙදා හරින ප්‍රදේශ තියෙන්නේ. එන්නේ ප්‍රදේශ වලට අමතරව තව විවිධාකාර ප්‍රදේශ ටිකක් හොයාගෙන එන්නේ ප්‍රදේශ වලට තමන්ගේ බඩු ටික යවලා ඉවර වෙලා බිස්නස් එක ව්‍යාප්ත කරලා බිස්නස් එක වැඩි කරලා ඉවරලා මේ තමන්ටම පුළුවන් තමන් කම්පැනියක් ආරම්භ කරගන්න. ඒ වගේම මේකෙදි මේ සැලකිලිමත් වෙන්න ඕන දෙයක් තමයි මේ පිරිසිදුභාවය. කියන්නේ සෞඛ්‍ය ආරක්ෂිතව දැන් තිබ්බට වැඩිය වැඩි දියුණු කරනවා නම් වැඩි නිෂ්පාදනයක් එළියට යනවා නම් ඒ වගේම සෞඛ්‍ය ආරක්ෂිතව සහ වටපිටාවට සුදුසු විදියට තමයි මේක කරන්න ඕන. සහ ඔයාට PHI මහතුරුන්ගේ ආයි නිර්දේශ ගන්න වෙනවා. ඔයාගේ බිස්නස් එක ඒ ස්ථානෙන් වෙන ස්ථානයකට යොමු කරනවා නම් සහ තියෙන ස්ථාන දියුණු කරනවා නම් එහෙම ඕන වෙන්නේ නැහැ. එච්චරයි නම් අදට එහෙනම් එච්චරයි කියන්න තියෙන්නේ. ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. එහෙනම් කට්ටිය මේ වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්න. මේ ඔයාට මේ channel එක හොඳයි කියලා හිතනවා නම් සහ ඔයාට ඊළඟට දාන වීඩියෝ එක අදාළ වෙයි කියලා හිතනවා නම් දැන් ඊළඟට දාන්න යන වීඩියෝ එක මේ ඔයා හිතන් ඉන්න බිස්නස් එක වෙන්න පුළුවන්. ඉන්න subscribe කරලා යන්න. ඔයාලට මේ පිළිබඳව මොකක් හරි ගැටලුවක් ප්‍රශ්නයක් තියෙනවා නම් යටින් කමෙන්ට් බාර් එකේ කමෙන්ට් කරන්න. කෙටි වීඩියෝ දිගටම කරන්න. ඒ කියන්නේ මොකද ඔයාලට මේ මට ප්‍රශ්නයක් ආවා. ඔයාලට මම දිගටම වීඩියෝ කරනකොට දිගේවා ඔයාලට මේ data ප්‍රශ්නයක් තියෙනවා කියලා. ඉතින් ඒකත් මම බලා ගන්න ඕන නිසා මේ කෙටි වීඩියෝ කරන්නේ. මේ ඒ නිසා තමයි මේ ඉක්මනට කියන්නේ ඔක්කොම කරුණු ටික එක වීඩියෝ එකකින් කියන්න ඕන නිසා. එහෙනම් මේ බුස්තරනේ කට්ටියට